ඔයත් උසස් පෙළ ජෛව පද්ධති තාක්ෂණ වේද්‍යාංශයේ හොඳ රෑන්ක් එකක් දාලා විශ්වවිද්‍යාලයට එන්න බලාපොරොත්තු වෙන කෙනෙක්ද? එහෙමත් නැත්නම් තියරි හොඳට පාඩම් කරලා තිබුණත් ෆුල් පේපර් එකට හරියටම මුහුණ දෙන්නේ කොහොමද කියලා බය වෙලා ඉන්න කෙනෙක්ද? එහෙනම් මේ පණිවිඩය ඔයාට. ඉතින් හැම අවුරුද්දෙම වගේ මේ පාරත් ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ජෛව පද්ධති තාක්ෂණ වේද අංශයේ අයියලා අක්කලා අප උසස් පෙළ ජෛව පද්ධති තාක්ෂණවේදී පෙරහුරු පරණ පත්‍ර සාකච්ඡාව. එහෙමත් නැත්නම් සිප් සවි 2026 ඔයාලා වෙනුවෙන්ම සංවිධානය කරලා තියෙනවා. ජූලි 4 වැනිදා හවස 6 සිට Zoom සහ YouTube ඔස්සේ ඔයාලා හැමෝටම අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. වැඩිපුර විස්තර දැනගන්න සම්බන්ධ වෙන්න අපේ WhatsApp සමූහයත් එක්ක. ඔයාගේ යාළුවන්ටත් කියන්න අමතක කරන්න එපා. මේ තාක්ෂණවේදීන්ගේ මහගෙදර ජපුර විශ්වවිද්‍යාලීය සහෝදරත්වයේ ඇරයුම. සිප් සවි 2026.